ශික්ෂණය සහ පළවෙනි කොමන්ට් එකේම දාලා තියෙනවා. ඉතින් ලින්ක් එක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට රෙජිස්ට්‍රේෂන් ෆෝම් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මුලින්ම තියෙන්නේ ඔයගොල්ලන්ගේ ඊමේල් ඇඩ්‍රස් එක එන්ටර් කරගන්න. ඊට පස්සේ ලොගින් පාස්වර්ඩ් එක එන්ටර් කරලා විත්ඩ්‍රෝල් පාස්වර්ඩ් එකත් එන්ටර් කරලා ඊට පස්සේ මගේ ලින්ක් එක මගේ ඉන්වයිට් කෝඩ් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ Telegram user name එක දීලා රෙජිස්ටර් now කියන ටැබ් එක ක්ලික් කරලා රෙජිස්ටර් වෙන්න. ඉතින් මම ඔල්රෙඩි ප්ලැට්ෆෝම් එකට රෙජිස්ටර් වෙලා ඉන්න නිසා ඇකවුන්ට් එකට දැන් ලොග් වෙන්න. ඉතින් හරි ඇකවුන්ට් එකට ලොග් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේ ප්ලැට්ෆෝම් එක ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනින් මයින් කියන ටැබ් එක ක්ලික් කරගන්න. ඉතින් බලා ගන්න පුළුවන් බැලන්ස් එකෙන් ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙන හැමෝටම USDT 1800ක රෙජිස්ට්‍රේෂන් බෝනස් එකක් දෙනවා. ඉතින් මේ ප්ලැට්ෆෝම් එක අර්න් කරනවා නම් අපි අනිවාර්යයෙන්ම USDT හරහා ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා තමයි අර්න් කරන්න ඕනේ. ඉතින් මම ඔල්රෙඩි මේ ප්ලැට්ෆෝම් එකට USDT 8ක් වගේ ඉන්වෙස්ට් කරලා තියෙන්නේ. ඉතින් මම ඉස්සරහදී ප්ලැට්ෆෝම් එකේ කොහොමද අර්න් කරන්න ඕන කියලා කියන්නම්. ඊට කලින් මෙතන ස්ක්‍රෝල් ඩවුන් කරලා විත්ඩ්‍රෝල් මෙතඩ් එක ක්ලික් කරගන්න. ඉතින් මෙතන එඩ් විත්ඩ්‍රෝල් මෙතඩ් එක ක්ලික් කරලා ඔයගොල්ලන්ගේ USDT TRC20 network deposit address එක මෙතන එන්ටර් කරගන්න. ඉතින් ඒකට මම වොලට් එකට ගිහිල්ලා මගේ USDT TRC20 network deposit address එක කොපි කරගන්නවා. කොපි කරපු ඩිපොසිට් ඇඩ්‍රස් එක සයිට් එකට බැක් වෙලා මෙතනින් පේස්ට් කරගන්න. ඊට පස්සේ මෙතනින් ට්‍රාන්සැක්ෂන් පාස්වර්ඩ් එක දීලා සබ්මිට් එක දෙන්න. බලා ගන්න පුළුවන් සක්සස්ෆුලි මෙන්න මේ විදිහට වොලට් එක ඇඩ් වුණා. ඉතින් ඔයගොල්ලෝ වොලට් එක මුලින්ම ඇඩ් කරගන්න. ඉතින් හරි මම මෙතනින් බැක් වෙන්න. ඉතින් මං